අතඤ්ඤෝ කතවේදි පුද්ගලෝ දුර්ලභෝ ලෝකස්මින්. මේ ලෝකෙ කෙලෙහි ගුණ දන්න මිනිස්සු හරි දුර්ලභයි. ඒක නම් ඇත්තම නේ. අවශ්‍යතාවය සම්පූර්ණ වුණාට පස්සේ ආය මිනිස්සු අපි තියාගන්නේ නෑ. හාරිය කෙරවෙනතුරු කාගෙත් රැවටිල්ල කියලා දෙයක් තියෙනවා. ඔය අපේ ජන කවිය මේවා හොඳට පත්තියම් වෙච්ච මිනිස්සුන්ගේ කටවල් වලින් කියවෙච්ච. බුදුහාමුදුරුවෝ එදා එහෙම කිව්වෙත් එදත් එහෙම ඉඳලා තියෙනවා. අදත් ඉන්නවා. මේක හෙට මීට වඩා වැඩි වෙන්න. කාලේ හොඳයි. අද වැරදි. ආයෙත් හෙට හොඳ වෙනවා. වෙන්න පුළුවන්. කාලේ හොඳයි. අද වැරදි. ආයෙත් හෙට හොඳ වෙනවා. අවශ්‍යතාවය අනුව තමා මනුස්සයා හොඳ නරක. හොඳ නරක තීරණය කරන්නේ. අපි අපේ හොඳම යාළුවා අතින් වැරද්දක් වුණාම ඒක වැරද්දක් විදිහට දකිනවා. කිසිවෙත්ම නෑ. නෑ. මගේ එකා කියලානේ කියන්නේ. මගේ එකා කියලා මේක අපි හදාගමු කියලා. ෂේප් කරලා දාන්නේ. මං හරියට නම් කියනවනේ සමහරක් වෙලාවට. පැහැදිලිව.